ඔන්නෝලා හැමම අදත් සාදරයෙන් පිළිගන්න ගීක්ස් ටියටෝරියල් YouTube චැනල් එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක YouTube චැනල් තියෙන අයට ඇතින ලොකු ප්‍රශ්නයක් තමයි කොහොමද එයාලගේ channel එක ප්‍රමෝට් කරගන්නේ කොහොමද මේ subscribersලා වැඩි කරගන්නේ ඉතින් සමහර කට්ටියට නම් මේක හුඟක් ඉක්මනට විසඳගන්න පුළුවන් හොඳ වීඩියෝ අප්ලෝඩ් කරලා ඒත් සමහර අයට නම් මේක කරන්න හුඟක් අමාරු වෙනවා මොකද එයාලගේ වීඩියෝ එකේ තත්ත්වය අනුව බලන කට්ටිය ගාන අනුව සබස්ක්‍රයිබර්ස්ලා වොච් ටයිම් මේවා ගන්න හුඟක් අමාරුවෙන අවස්ථාව තියෙනවා ඉතින් හුඟක් අයට තියෙන පුළුවන් පොඩි YouTube channel කොහොමද ඒවා ඩිවලොප් කරන්න කියන ගැන තමා අද මම වීඩියෝෙන් කතා කරන්නේ මේ සබස්ක්‍රයිබර්ස්ලා ගන්න තියෙන පොඩි ඇප් එකක් ගැන සබස්ක්‍රයිබර්ස්ලා විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් මේකෙන් වොච් ටයිම් ලයික් views ඕන දෙයක් YouTube එකට සම්බන්ධ ඕන දෙයක් මේකෙන් ප්‍රමෝට් කරගන්න ඔයාලගේ YouTube channel එකට සම්බන්ධ මේ ඇප් එකේ නම තමයි sub මේක Play Store එකේ ඔයාලට එහෙම සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක වෙන දේ ගැන කිව්වොත් එහෙම මේකෙන් ඔයාලට දෙනවා channel කිහිපයක් subscribe කරන්න කියලා. ඔයාලේ channel එකට ගිහිල්ලා වීඩියෝ එකක් අවම විනාඩියක්වත් බලලා ඒක subscribe කරපුවාම ඔයාලට coins ගාණක් හම්බ වෙනවා මේ app එකට. ඉතින් එන්නේ හම්බ වෙන coins ගාන ඔයාලට වියදම් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ channel එකත් මෙන්න මේ විදිහට promote කරගන්න, like ගන්න, views ගන්න, subscribers ගන්න. ඉතින් කාටර හිතෙන්න්න පුළුවන් මම මේක පාවිච්චි කරලා ඇයි සබස්ක්‍රයිබර්ස්ලා views like වැඩි කරගන්න නැත්ත කියලා එකට ලොක්කු හේතුවත් තියෙනවා මොකද මේකින් ගන්න සබස්ක්‍රයිබර්ස්ලා views ඇරුණහම views like ඇරුණහම මේකෙන් ගන්න සබස්ක්‍රයිබර්ස්ලා වැඩි දවසක් තියෙන උපරිම දවස් දෙකක් තියේ මොකද මේක සබස්ක්‍රයිබ් කරන අය අනිවාර්යෙන් එකයි unsubscribe කරනවා ඉතින් සබස්ක්‍රයිබර්ස්ලා නැති වුණාට ගණන් ගන්න එපා ඔයාලට මේකෙන් watch time views like ඒවගේ දේවල් වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ channel එකට මම මේක එකපාරක් කරලා පෙන්නන්නම් ඉතින් මේක තමයි app එක ඔයාලට පුළුවන් මේක download කරගෙන මේක try කරලා බලන්න ඉතින් මතක් කරන්න ඕනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහාට තුපාට subscribe button එක වගේම අපේ Facebook page එක like කරන්නත් අමතක කරන්න එපා